ඔබ දන්නවද ලෝකේ වේගයෙන් යන්න පුළුවන් වාහනේ මොකද්ද කියලා? රොකට් එක. යකෝ ලෝකේ වේගයෙන් යන්න පුළුවන් වාහනේ තමයි අපි මේ යන්නේ. මේවා යනවා අයියවෙල්ලා. ගින්දරෙන් උපන්නේ ඇවිලෙද්දි සීමාවක් නෑ කොහොමත්ම. ඇස් පිය ගහන වේගෙන් ගමන සුන්දර නෑ හැම මොහොතක්ම. පාගල යද්දි පාරේ විදුලි වේගෙන් මොන ලයිසන්ද? වේගේ ක්‍රිස්ටල් වන්ඩිය බ්‍රේකින් බෑඩ් මම හයිසන්බර්ග්. නවත්තන්න බෑ ඉලක්කයට ගානට හීය. තත්පර දෙකට රෝදේ කැරගෙන වාර ගාන 300. වින් එක nothing race වතුර වගේ 100,000ක් සිහිය. කෑමට දන්නෙත් නෑ ඩෝ කිරි පස්සෙනු දන්නෙත් දැල්ලි පිහිය. ඒ බලමු වාසනාව උරගා මම හීන නැති තුරගා ගමන වගේ සුළි සුළඟක් ධාවන වේගේ ඕන දුරකත් මන්තර නෑ මේවා මෙල්ල කරන ජාතියේ මේ යකඩ හීන විෂයේ මං අවසන් උපාධියේ. හිත ගැස්සෙන වේගේ රළු වැලි ගුරු පාරේ මේ කයිලේ ආරේ රැකදේ පනසේ දෙවියන්ගේ නාමෙට.